ආයිබෝවන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ වෙනස්ම වීඩියෝ එකක්. මගේ ලිපි කියවන ඔයගොල්ලන් නම් දන්නවා ඇති. අපේ ගෙදර සතියකට දවසක් ෆැමිලි මීටින් එකක් තියෙනවා. ඉතින් මට හිතුණා අපි ඒක කොහොමද කරන්න කියලා ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරලා තියන්න. ඉතින් අපේ ඉරිදා දවස තමයි මේ. ඉතින් ඉරිදා දවස සෙනසුරාදා ඒ වගේ දවසක් තමයි අපි තෝරගන්නේ. ඉතින් දැන් දුව ඉස්කෝලේ යන නිසා වැඩ ඔක්කොම වෙනස් වෙලා තියෙන්නේ. ඉතින් අපිට දුවට පහසු වෙන විදිහට තමයි දැන් වැඩ හැම දෙයක්ම වෙන්නේ. ඉතින් අපි ෆැමිලි මීටින් එක තියන්නත් ඒගොල්ලන්ට නිදහසේ චුට්ටක් ඉන්නත් දිග කාලයක් ඕන නිසා මම උදේම නැගිටලා ආප්ප හදන්න ලෑස්ති කරලා තිබ්බා. ඒකෙන්ම වණ්ඩුව අප්පත් හදන්න ලෑස්ති කරලා තිබ්බා. ඉතින් මේ තියෙන්නේ මම වණ්ඩුව ආප්ප ටික ස්ටීම් කරගන්න ආප්ප මිශ්‍රණයෙන්ම තමයි මම මේක හැදුවේ. මේකට පොල් දාලා ආප මිශ්‍රණයම තමයි මම අරන් තියෙන්නේ. මම මේකට වෙනස් දෙයක් විදිහට එකතු කරලා තියෙන්නේ වියලි මිදි ටික. ඉතින් එච්චරයි වෙනස් දෙයක් විදිහට එකතු කරේ. අනිත් එක තමයි මම රතු සීනි තමයි එකතු කරලා තියෙන්නේ හදන්න. ඉතින් මම ඉස්සල්ලාම කරේ මේක ලිපෙන් තියෙන එක ස්ටීම් වෙන්න මොකද ටිකක් වෙලාවක් යන නිසා. මේ තියෙන ආප මිශ්‍රණය මගේ මම මේක ඊයේ රෑ හදලා තිබ්බේ. ඉතින් හදලා දැන් මම උදේ මේක අරගෙන නැවත මදි පාඩුවට කිරි ටිකක් දාලා මේක පැත්තකින් තියලා විනාඩි 5ක් 10ක් මම මේ අතර සීනි සම්බල් එකට ලුණු කපලා ඒක ලෑස්ති කරගත්තා. ඊට පස්සේ මේ දෙකම ලිපේ තියෙන අතරේ මම ආප්ප හදන්න ගත්තේ. ඉතින් මම අද බිත්තර ආප්ප හැදුවා, මල් ආප්ප හැදුවා, ප්ලේන් ආප්ප. ඉතින් එකම ආප්ප මිශ්‍රණය තමයි. ඔයගොල්ලන්ට මම ගෙනත් තියෙනවා මගේ ආප්ප මිශ්‍රණය. හරිම ලේසි. ඉතින් පොල් වතුර එහෙම නැතුව හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලන්ට කියලා තියෙනවා ආප්ප මිශ්‍රණය හදනකොට මම ටිකක් වැඩිපුර හදනවා. හදලා කොටසක් ෆ්‍රීසර් කරලත් තියා ගන්නවා. ඉතිරි කොටස මේ විදිහට පාවිච්චියට ගන්නවා. ඉතින් මම බබාලට බිත්තර ආප්පත් හැදුවා. වණ්ඩු ආප්ප ටිකත් තම්බගෙන ස්ටීම් කරගෙන මම ටිකක් නිවෙන්න තියලා ඒ ටිකත් මේ විදිහට ලෑස්ති කරගත්තා. ඉතින් දුව තමයි මේ වැඩ ඔක්කොම ටික කරන්නේ. ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. එයා තමයි ගොඩාක් මාස ෆැමිලි මීටින් එකට මොකද එයාට මාස ගාණක් අපි මේ වැඩේ පටන් ගන්නකොට ඉතින් එයා චූටි කාලේ ඉඳන්ම ඒ වැඩේට අපිත් එක්ක ඉඳලා දැන් එයාට හොඳටම තේරෙනවා නිසා හරිම ආසයි. ඉතින් එයා තමයි විශේෂයෙන් මේ හැම දෙයකටම මට ගොඩක් උදව් කරන්නේ. ඉතින් මම මේ විදිහට ලෑස්ති කරලා දුන්නාම
දුව තමයි ඒව ගෙනihin තියන්නේ. ඉතින් එයාම මෙතන ලෑස්ති කරනවා අපි බිම තමයි. මේ කලේ ගොඩක් ටිකක් අවුව වැටෙනවා. දැන් මේ අද ඊයේ පෙරේදා වගේ ඉඳන්. ඉතින් මේ විදිහට අපි උදේට ගොඩක් වෙලාවට මෙතන කෑම කනවා මේ විදිහට බිම. මෙතන මම හදලා තියෙන්නේ නිතරම කෑම කන්න. ඉතින් මොකද අවුව වැටෙන නිසා උදේට ගොඩක් වෙලා යනකම් 10 11 වගේ වෙනකම් හොඳට අවුව තියෙනවා. ඉතින් අපි මෙතනම තමයි දැන් ඉතින් ඉදිරියට ෆැමිලි මීටින් එකක් තියන්නේ. මොකද මෙතන ගොඩක් වෙලා ඉන්න පුළුවන් අවුව නිසා. ගිය ටිකේම මාස ගානෙම සීතලේ ඉඳලා අවුව වැටෙනකොට ඇත්තටම ගොඩාක් ආසයි. ඒ නිසා ඉතින් අපිට අවුව ගොඩක්ම වටිනවා. ඉතින් මේ විදිහට තමයි අපි ලෑස්ති කරගත්තේ. අපි අවුරුද්දට හදපු කැවිලි ටිකකුත් ඉතුරු වෙලා තියෙනවා. මම ඒ ටික තේ බොන්න ලෑස්ති කරා. ඉතින් මේ විදිහට ලෑස්ති කළා අපි මෙතන ඉඳගෙන දවල් වෙනකන් බබාලා සෙල්ලම් කරනවා. එයාලට කැමති දෙයක් කැමති විදිහට කරන්න ඉඩ ඇරලා අපි අපේ දේවල් කරනවා. ඉතින් මෙතන හරිම නිදහස් අපිට. මල්ලි ආප්ප කැඩෙන නිසා අතින් අල්ලන් කන්න නැතුව එහෙම කන්න බලනවා. ඉතින් අක්කේ ඒකට කැමති නැහැ. එයා කියලා දෙනවා කන්න ඕනේ විදිහ. අපිට වැඩිය මල්ලිට දේවල් කියලා දෙන්නේ අක්කී. ඉතින් එයාගෙන් අහගෙන එයා කියලා දෙන විදිහට මල්ලි කරනවා අපි කියනවටත් වැඩිය. ඉතින් ඔය අක්කි කිව්ව නිසා දැන් එයාත් ඒ විදිහට අරන් කනවා. මේ දෙන්න හරිම ආසයි ආප්ප කන්න. ඉතින් ඒ නිසාමයි හැම සතියෙම දවසකට සැරයක් ආප්ප හදන්නේ අපි. ඉතින් කෑම කාලේ ඉවර වෙලා අපි ආප්ප කාපු ටික මුලින්ම අස් කරා. මොකද මේසේ උඩ ගොඩක් දේවල් වැඩි නිසා දුව තමයි මේ වැඩෙත් කරන්නේ. එයා මේ වැඩේට හරිම ආසයි. ඒ නිසා එයාට මේ වැඩ ටික කරන්න ඉඩ අරින්නේ. ඊට පස්සේ අපි තේ බොන්න විතරක් අවශ්‍ය දේවල් ටික තියලා ඔක්කොම ටික අස් කරගෙන මේ විදිහට තේ බොන්න අවශ්‍ය ටික විතරක් තියාගත්තා. ඉතින් ඕගොල්ලන්ට මම විශේෂයෙන්ම මේ වීඩියෝ එක කරන්න හිතුවේ මම සාමාන්‍යයෙන් මේ දවස්වලට කලින් ඕගොල්ලන්ට මගේ ගෙදර වැඩ කොහොමද වෙන්නේ බබාලත් එක්ක කොහොමද මම වැඩ කරගන්නේ සතියේට දේවල් මම ලෑස්ති කරගන්නේ කොහොමද මේ වගේ පොඩි පොඩි වීඩියෝ ගෙනත් තියෙනවා. ඉතින් මට හිතුණා මේ වීඩියෝ එකත් කරලා තියන්න. මොකද මම මේකත් මගේ ලිපියකින් විතරයි ඕගොල්ලන්ට කියලා තියෙන අපේ ගෙදර තියෙන ෆැමිලි මීටින් එක ගැන. ඉතින් මම ඕගොල්ලන්ට මේ වගේ ලෑස්ති කරගෙන නිදහස් ඉන්න පුළුවන් තැනක අපි ෆැමිලි මීටින් එක ලෑස්ති කර ගන්නවා සතියකට දවසක්. ඉතින් හරිම නිදහස් තැනක් තියෙනකොට බබාලත් ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ගේ වැඩ කරනවා. අපිට අත්‍යවශ්‍ය දෙයක් අපි කතා කරනවා. බබාලට අවධානය දෙන ගම. ඉතින් ඒගොල්ලනුත් ඒකට හුරු වෙනවා. ඒගොල්ලන් එක්ක අපි කතා කරනකොට ඒගොල්ලන්ගෙන් දේවල් අහනකොට ඒගොල්ලනුත් ඒකට කැමතියි. දුව නම් දැන් ගොඩාක් මේකට පුරුදු වෙලා තියෙන්නේ. ඉතින් අනිත් එක තමයි ඕගොල්ලන්ට මේ දවස්වල ලංකාවේ ඉන්න අයට ගොඩක් එළියට යන්න බෑ. ඉතින් මේක මේ විදිහට ඕගොල්ලන්ට ගෙදර ඉඳගෙන සතියන්තේ
එක කෑම වේලක් එහෙම නැත්නම් ටී ටයිම් එකට එහෙම නැත්නම් ඩිනර් එකක් මේ වගේ ලෑස්ති කරගන්න පුළුවන් වෙනසකටත් එක්ක. ඉතින් ඒ හේතු දෙකම හින්දා තමයි මට හිතුනේ මේ වගේ වීඩියෝ එකක් දාන්න. නැත්නම් අපිත් අද එළියට යන්න කියලා හිතන් හිටියේ. නමුත් එළියට යන්න බෑ කියලා හිතුණා අද විශේෂ හේතුවක් නිසා. ඒ නිසාම මට හිතුණා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට කරන්න. ඔයගොල්ලන්ට ප්‍රයෝජනයක් වෙයි කියලා. ගෙදරින් එළියට යන්න බැරි ගොඩක් අය ඇති දැන්. ඉතින් ඒගොල්ලන්ට ගෙදරින් ඉඳන් පොඩ්ඩන්ට වෙනසකටත් එක්ක මේ වගේ දෙයක් ලෑස්ති කරගෙන ඔයගොල්ලන්ට සතුටු වෙන්න පුළුවන් නිසා. ඉතින් එහෙනම් වායමත් දවසක ඔයගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඔයගොල්ලන් හැමෝටම සුබ දවසක්. ඒ වගේම හැමෝම පරිස්සමෙන් ඉන්න. ඔයගොල්ලන් හැමෝටම බුදු සරණයි.